අයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ අපි කොහොමද අපේ RAM එක හරි විදියට ඔප්ටිමයිස් කරගෙන අපේ PC එකේ එහෙමත් නැත්නම් අපේ ලැප්ටොප් එකේ වැඩ කටයුතු ටික ස්ටක් එකක් එහෙමත් නැත්නම් හිර වෙන්නේ නැතුව කරගන්නේ කියන කාරණාව ගැන. ඉතින් එහෙනම් වැඩි කතාවට යන්නේ නැතුව අපි බලමු. මම අද ඔයාලට කියලා දෙනවා ස්ටෙප්ස් කීපයක් ෆලෝ කරලා අපි කොහොමද අපේ තියෙන RAM එක ඔයාගේ RAM එක 4GB එකක් වෙන්න පුළුවන් 8GB එකක් වෙන්න පුළුවන් එහෙමත් නැත්නම් ඊටත් වඩා වැඩි කැපැසිටි එකක් වෙන්නත් පුළුවන්. ඒ මොන RAM එකක් තිබුණත් ඔයා කරන වැඩවලට අදාළව ඔයා කොහොමද ඔයාගේ RAM එක ඔප්ටිමයිස් කරගෙන ඔයාගේ වැඩ කටයුතු ටික ඔයාගේම PC එක හරහා කරගන්න කියන දේ ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට. ගිහිල්ලා බලමු අපි කොහොමද මේ දේ කරගන්නේ කියලා. හරි, ඉතින් මම මුලින්ම කතා කරන්න හදන්නේ අපේ PC එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන ඇප්ලිකේෂන්ස් ගැන. ඉතින් අපි සරලවම උදාහරණයකින් කිව්වොත් අපි මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් අපි දන්නවා අපි නිතරම වගේ මොබයිල් ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් ඇප්ලිකේෂන්ස් ක්ලියර් කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මේක පුරුද්දක් විදියට අපි දිගටම කරන දෙයක්. ඉතින් මේ විදියටම අපේ PC එකෙත් බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන්ස් ගොඩක් රන් වෙනවා. ඉතින් ගොඩක් අය ලොකු අවධානයක් දෙන්නේ නැහැ මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන ඇප්ලිකේෂන්ස් මොනවද කියන කාරණාව ගැන. හැබැයි අපේ RAM එකේ කැපැසිටි එකෙන් ලොකු ප්‍රමාණයක් එයා පාවිච්චි කරන්නේ මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් ඇප්ලිකේෂන්ස් සඳහා. ඉතින් ඒ නිසා අපි දැනගෙන ඉන්න ඕනේ අපි කොහොමද අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන්ස් ඩිසේබල් කරගන්න එහෙම නැත්නම් අපි කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන්ස් ක්ලෝස් කරගන්නේ කියන දේ ගැන. ඉතින් මේ දේ කරගන්නවට පුළුවන් වගේ සෙටින්ග්ස් වලින් වගේ බෑග්ග්‍රවුන්ඩ් ඇප්ලිකේෂන්ස් සෙක්ෂන් එක ඕපන් කරගන්න. එහෙමත් නැත්නම් සරලවම මෙතන සර්ච් බාර් එකට ගිහලා ඔයාලට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් ඇප්ලිකේෂන්ස් කියලා මෙන්න මේ විදියට සර්ච් කරගන්න. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් ඇප්ස් කියලා මෙන්න මෙහෙම ඔයාලට සර්ච් බාර් එකේ ඔයාගේ බෙස්ට් මැච් එකේ සර්ච් රිසල්ට් එකක් පෙන්නයි. ඉතින් මෙන්න මේ සිස්ටම් සෙටින්ග්ස් වල තියෙන බෑග්ග්‍රවුන්ඩ් ඇප්ස් කියන එක මේ විදිහට ඕපන් කරගන්න. එතකොට ඔයාව මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට තමයි අරගෙන එන්නේ. ඉතින් මෙතන උඩින් අපිට බලා ගන්න පුළුවන් අපේ Windows Defender එක තියෙනවා. එහෙම නැත්නම් අපේ default එන වයිරස් ගාඩ් එක තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්ස් ඔයා ඕෆ් කරන්න යන්න එපා. මොකද හේතුව අපේ වයිරස් ඩිටෙක්ට් කරන්න තමයි මේක තියෙන්නේ. ඉතින් අපේ PC එක ආරක්ෂා කරගන්න තමයි මේ ඇප්ලිකේෂන් එක බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්ස් ඇරෙන්න ඔයාලට පුළුවන් කැල්කියුලේටර් එක, කැමරා එක, ක්ලොක් එකත් ඔයාලට අවශ්‍යයි නම් තියන්න පුළුවන්. මෙන්න මේ විදියට බලලා ඔයාලට අවශ්‍ය කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් ඔක්කොම මෙතනින් ඕෆ් කරගන්න. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එකේදී රන් වෙන්න අවශ්‍ය කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් ගොඩක් අපිට මේ තැන්වල බලා ගන්න පුළුවන්. සමහරවිට ඔයා මේකට ඉන්ස්ටෝල් කරලා තියෙන ඔයාගේ ගේම්ස් වෙන්න පුළුවන්. මේ දේවල් උනත් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් රන් වෙන ගමන් තියෙන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේදී මේ විදියට ඇප්ලිකේෂන්ස් ගොඩක් මෙහෙම බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන ඒවා අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් චෙක් කරලා බලලා ඔයාලට අවශ්‍ය නැති ඇප්ලිකේෂන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් රන් වෙන්න දෙන්නේ නැතුව තියාගන්න. ඉතින් මම මේ විදියට ගොඩක් ඇප්ලිකේෂන්ස් මේ වෙලාවේ බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්න දෙන්නේ නැතුව ඕෆ් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට මෙතනින් සිලෙක්ට් කරලා බලලා ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මේ වෙලාවේදී ඔයාලට අවශ්‍ය කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් මේ විදිහට ඕෆ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ දෙයක් තමයි ඔයා ගොඩක් ඔයාගේ RAM එක යූස් කරන ඇප්ලිකේෂන් එකක් නම් ඔයා රන් කරන්නේ ඔයාට පුළුවන් මෙතන තියෙන ඇප්ලිකේෂන්ස් වලින් අත්‍යවශ්‍ය මේවා ඇරෙන අනිත් ඒවා ඔක්කොම ඕෆ් කරගෙන ඔයාගේ ඇප්ලිකේෂන් එක රන් කරන්න. ඉතින් ඔයාගේ RAM එකෙන් ලොකු ප්‍රමාණයක වැඩක් ඔයාට එතකොට ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් ඊළඟට අපේ PC එකේ RAM එක ගොඩක්ම වේස්ට් වෙන කාරණාවක් තමයි ස්ටාර්ට්අප් ප්‍රෝග්‍රෑම්ස් කියලා කියන්නේ. ඉතින් PC එක ඔන් වෙනකොටම ඒත් එක්කම ස්ටාර්ට් වෙන ප්‍රෝග්‍රෑම්ස් කීපයක් මෙයා ඩිෆෝල්ට් තියාගෙන ඉන්නවා. ඒවට අමතරව අපි PC එකට තර්ඩ් පාර්ටි ඇප්ලිකේෂන්ස් විදිහට ඕපන් කරන සමහර ඇප්ලිකේෂන් උත් මේ විදියට ඇක්සස් අරගෙන අපේ PC එකෙන් ස්ටාර්ට්අප් ප්‍රෝග්‍රෑම්ස් විදියට වැඩ කරනවා. ඉතින් මෙන්න මේක අපි නතර කරත් තව දුරටත් අපිට අපේ RAM එකේ ෆ්‍රී ස්පේස් එක රැක ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ස්ටාර්ට්අප් ප්‍රෝග්‍රෑම්ස් වලට යමු. ඉතින් අපි කලින් විදියටම මෙතනින් සර්ච් කරගමු ස්ටාර්ට්අප් කියලා. ඉතින් එතකොට අපිට බලා ගන්න පුළුවන් සිස්ටම් සෙටින්ග්ස් වලින් ස්ටාර්ට්අප් ඇප්ස් කියලා මෙන්න මේ විදියට සර්ච් රිසල්ට් එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙන මේ ස්ටාර්ට්අප් ඇප්ස් මේ විදියට ඕපන් කරගන්න අපිට හැකියාව තියෙනවා. හරි, ස්ටාර්ට්අප් ඇප්ස් වල අපිට Adobe එක ස්ටාර්ට්අප්
ඇප් එකක් විදියට අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේ තියෙන ඒවා අපිට පුළුවන් මේ විදිහට Adobe ලගේ තියෙන softwares ටික off කරගන්න. ඉතින් Java එක මම මේ විදිහටම තියෙනවා. ඉතින් Microsoft Edge වල update එකක් මෙයා startup program එකක් විදිහට run කරනවා. ඉතින් මම ඒකත් මේ විදිහට off කරගන්නවා. OneDrive එක මට ප්‍රශ්නයක් නැහැ. Windows අනිවාර්යෙන් මෙතන තියෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට startup applications වල තියෙන මට අවශ්‍ය කරන්නේ නැති ඒවා ටිකත් මම මෙන්න මේ විදිහට ඕෆ් කරගන්නවා. මොකද ඒකත් මගේ RAM එකට ලොකු ඉම්පැක්ට් එකක් වෙන නිසා. හරි, ඉතින් ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows updates ගැන. ඉතින් ගොඩක් අය දරන මතයක් තමයි Windows updates අපි ඕෆ් කරලා තියාගන්න ඕනේ. Windows update කරොත් අපේ PC එක slow වෙන්න බලපානවා. මෙන්න මේ වගේ කාරණා ගොඩක්. හැබැයි Windows ලා update එකක් කවදාවත් ඔයාගේ PC එකකට එවන්නේ නැහැ. ඔයාගේ PC එකේ performance අඩු කරන්න. මේකේ පැති දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ PC එක ගොඩක් low performance තියෙන PC එකක් නම් ඔයා Windows update off කරලා තියාගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාගේ PC එක බොහොම හොඳ තත්ත්වයේ තියෙන අලුත්ම PC එකක් නම් ඔයාට අනිවාර්යයෙන්ම Windows updates එක්ක ඔයාගේ PC එකේ තියෙන performance වැඩි කරගන්න හැකියාව තියෙනවා මිසක් ඔයාගේ PC එකේ performance කවදාවත් අඩු කරන්න එයාලා ඔයාට Windows updates අරගෙන එන්නේ නැහැ. ඉතින් මගෙත් මේ වෙලාවේ Windows update එකක් තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන restart required කියලා තියෙනවා. Windows update එකක් ඇවිත් තියෙනවා. ඉතින් මෙන්න මේ Windows update එකත් කරලා තියාගන්න කියන දේ තමයි මගේ මතය. ඒක ඔයාලට ඔයාලගේ විදියට ඩිසයිඩ් කරන්නත් හැකියාව තියෙනවා. මම මොන දේ කිව්වත් Windows update නම් හරියන්නේ නැහැ. Windows update කරොත් නම් මගේ PC එකට කෙලවෙනවා. ඔන්න ඔය වගේ දේවල් ඔයාලගේ හිතේ තියෙනවා නම් ඒ විදියට ඔයාලට කරන්න පුළුවන්. හැබැයි මම නම් කියන්නේ අනිවාර්යයෙන්ම වගේ PC එක සාමාන්‍ය මට්ටමක එහෙමත් නැත්නම් ගොඩක් උසස් මට්ටමක PC එකක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ Windows updates ඔක්කොම ටික කරලා තියාගන්න ඕනේ. මොකද එතකොට තමයි ඔයාට Windows ලගේ තියෙන හොඳම operating system එක බලා ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම හොඳම performance අත්විඳින්න හැකියාව තියෙන්නේ. ඉතින් Windows අනිවාර්යයෙන්ම ඔයා update කරලා තියාගන්න. මේකත් ඔයාගේ RAM එකට ගොඩක්ම බලපාන හේතුවක් වෙනවා. මොකද ඔයා ඉස්සරහට install කරන්න බලාපොරොත්තු වෙන applications ඒ විදියට කාලයත් එක්ක අලුත් වෙච්ච applications, ඒ වගේම ඔයාගේ PC එකත් ඒ විදියට ඔයාගේ operating system එකත් ඒ අලුත් වෙච්ච කාලයට අනුව අප්ඩේට් වෙලා තියෙන්න ඕනේ. මේ ඇප්ලිකේෂන්ස් හරි විදියට රන් වෙන්න. ඒක තමයි මම කියන හේතුව Windows update ඔයා අනිවාර්යයෙන්ම කරලා තියාගන්න ඕනේ කියන දේ. හරි, ඉතින් ඊළඟ දේ විදියට මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ PC එකේ තියෙන animations reduce කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාගේ cursor එකේ ඉඳන් හැම දෙයකටම animations දාගෙන ඉන්නවා නම් ඔයාගේ desktop එකේ animations තියෙනවා නම් ඒ වගේම ඒවා live wallpapers නම් මෙන්න මේ වගේ දේවල් ගොඩක් බලපානවා ඔයාගේ RAM එකේ performance එකට. ඉතින් මම මේ දේ කියලා දෙන්නම් ඔයාලට one by one හදන්නේ නැතුව system එකෙන්ම අපිට දීලා තියෙන settings වලින් අපි කොහොමද අපේ PC එක best performance වලට ගන්න කියලා ඔයාලට තියෙන වගේ this PC එකට මෙන්න මේ විදියට යන්න. ගිහිල්ලා ඔයාලට තියෙන background එකේ right click කරලා එතනින් properties open කරගන්න. ඉතින් මේ properties වල ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි සමහර විට මෙතන උඩින් ඔයාගේ ඒකේ තියෙන options ටික පෙන්නලා තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ විදියට පැත්තෙන් පෙන්නලා තියෙන්නත් පුළුවන්. ඉතින් මෙතන ඔයාලට යන්න තියෙන advanced system settings වලට. advanced system settings මේ විදියට open වුණාට පස්සේ මෙතන dialog box එකේ ආපහු ඔයා performance tab එකේ යටතේ තියෙන settings button එක මේ විදියට select කරගන්න. ඊළඟට ඔයාලට තියෙන මෙතන adjust for best performance කියන මෙන්න මේ ටික එක දාගන්න. ඒක දාගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පහළ animate controls and elements inside Windows මෙන්න මේ වගේ තියෙන ගොඩක් animations ඔයාලට පෙන්වන්නේ නැහැ මෙතන ඉඳන් ඔයාගේ PC එකේ. ඉතින් මේ දේදී ඔයාලට මේ let Windows choose what best for my computer කියන එක select කරොත් මෙයා මෙන්න මේ විදියට ඒ ටිකට automatic tick ටික දාගෙන මේ විදියට එයාගේ PC එකේ animations තියාගන්නවා. ඉතින් adjust for best performance කියන එක select කරාම ඔයාලට මෙන්න මේ විදියට ඒක reduce කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා මෙතනින් apply කරලා මෙතනින් okay button එක select කරගන්න. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ තියෙන animations reduce කරගන්න. ඉතින් ඒ වගේම best performance වලට ඔයාගේ PC එක adjust කරගන්න. හරි, ඉතින් අවසාන වශයෙන් මම ඔයාලට තවත් එක දෙයක් කියන්නම්. ඉතින් RAM එක අපිට මේ විදියට ක්ලියර් කරගන්නවා වගේම තවත් පොඩි තැන්වල අපේ RAM එකේ
භාවිච්චි වෙන අපිට අවශ්‍ය නොකරන තැන් අඳුන ගන්න අපිට ඇපලිකේෂන්ස් යස් කරන්න හැකියාව තියෙනවා තර්ඩ් පාටි ඇපලිකේෂන්ස් විදියට. ඉතින් මම ඔයාලට හොඳම ඇපලිකේෂන් එකක් කියන්න RAM එක ක්ලියර් කරගන්න අවශ්‍ය කරන. ඉතින් මොබයිල් ෆෝන් වලට උනත් අපි මේ වගේ ඇපලිකේෂන්ස් පාවිච්චි කරනවා. ඉතින් මම මේ විදිහට Google එකට ගිහිල්ලා සර්ච් කරගන්නම් RAM optimizer කියලා. මෙන්න මේ විදිහට සර්ච් කරගත්තම ඔයාලට පළවෙනිම රිසල්ට් එකේ බලා ගන්න පුළුවන් Wise Memory Optimizer කියලා. එතකොට කෙලිම Wise Memory Optimizer කියලා මෙතනින් සර්ච් කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ Wise Memory Optimizer කියන tool එක ඔයාලට පුළුවන් වාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මෙතන free download කියන බටන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් MB 5.22ක් වගේ ගොඩක් පොඩි ප්‍රමාණයක් තමයි මේක වෙන්නේ. ඉතින් මේක download කරගන්න අවශ්‍ය කරන link එකත් මම මගේ description එකේ දාලා තියන්නම් ඔයාලට පහසුවක් වෙන්න. ඉතින් ඔන්න ඔය අද අපි කතා කරපු කාරණා වලින් අපිට හැකියාව තියෙනවා ගොඩක් පහසුවෙන් අපේ RAM එක ක්ලියර් කරලා තියාගන්න අපිට අවශ්‍ය කරන අපේ ඇප්ලිකේෂන්ස් බොහොම ලේසියෙන් ඒ වගේම ස්ටක් වෙන්නේ නැතුව පාවිච්චි කරන්න අවශ්‍ය වෙනවා නම් අපි අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට RAM එක ක්ලියර් කරලා තියාගන්න අවශ්‍ය වෙනවා. ඉතින් හරි ඉතින් Dyricx Guide YouTube channel එක හරහා අදත් මම හිතනවා ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ කියලා. ඉතින් මේ වගේම වීඩියෝස් ඉස්සරහටත් අපි Dyricx Guide YouTube channel එක හරහා ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට අරගෙන එනවා. ඉතින් මේ හින්දාම ඔයාලට අවශ්‍යයි නම් ඔයාලට මේ වගේ දේවල් ඉස්සරහට දැනගන්න ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් මේක notification එකක් හරහා ඔයා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අදට අපි Dyricx Guide තුලින් සමු ගන්න තමයි හදන්නේ. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් හමු වෙන බලාපොරොත්තු වෙන්න.